අයිබෝන් කියලා පිළිගන්නවා අපේ YouTube නාලිකාව වෙතට. ඉතින් මේ වීඩියෝ එකේ මම කතා කරන්නේ කොහොමද ඔයා අලුතෙන් ෆෝමැට් කරපු ඔයාගේ පරිගණකයට ඩෙස්ක්ටොප් එකට ලැප්ටොප් එකට ෆොන්ට් ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. ඉතින් ඔයාට මේ සඳහා ඔයාට ෆොන්ට් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාට Google සර්ච් කරන්න පුළුවන් සිංහල ෆොන්ට් හෝ ඔයාගේ මොකක් හරි කැමති ෆොන්ට් එකක් තියෙනවා නම් ඒ ෆොන්ට් එකේ නම Google සර්ච් කරන්න පුළුවන්. ඒ විදිහට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට ඩවුන්ලෝඩ් කරගත්ත ෆොන්ට් වගේක් තියෙනවා. ඉතින් මම ඔයාලට අද පෙන්නන්නම් කොහොමද මේ විදිහට ෆොන්ට් එක අපි ලේසියෙන්ම ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. ඉතින් මම යනවා මගේ this PC එකට software කෙනෙක් ඇතුලේ මෙන්න මෙතන තියෙනවා ෆොන්ට් කියලා. ඉතින් මෙන්න මේ තියෙන්නේ මම ඩවුන්ලෝඩ් කරගත්ත මගේ සිංහල ෆොන්ට්ස් ටික. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ෆොන්ට් එක ඩබල් ක්ලික් කරන්න. ෆොන්ට් එක ඩබල් ක්ලික් කරාම අපිට මේ විදිහට ෆොන්ට් එක ඕපන් වෙනවා. ඒ විදිහට ඕපන් වෙන ෆොන්ට් එක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් මෙතන ෆොන්ට් එකේ නේම් එකට යටින් තියෙනවා print සහ install කියලා එකක්. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ඔයා කැමති එක ෆොන්ට් එකක් නම් ඔයාට මේ විදිහට install කියන එක ක්ලික් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ ෆොන්ට් එක දැනටවත් මගේ සිස්ටම් එකේ තියෙනවා. ඒ නිසා මෙයා අහනවා මේ ෆොන්ට් එක රීප්ලේස් කරන්න ඕනේද කියලා. ඉතින් මම මෙතන yes කරනවා. ඉතින් අපි ඩවුන්ලෝඩ් කරන්නේ මේ ෆොන්ට් එක තනි වශයෙන් install කරන්න නොවේනේ. ඒ නිසා ඔයාට පුළුවන් මේ ෆොන්ට් එක all select කරගන්න. ඒ සඳහා ඔයාට පුළුවන් භාවිත කරන්න control button එක press කරගෙන ඒ අකුර press කරන්න පුළුවන්. control A press කරාම මේ විදිහට අපේ සියලුම ෆොන්ට් ටික select වෙනවා. ඉතින් මේ විදිහට select වුණාන් පස්සේ අපිට පුළුවන් අපේ mouse එකේ cursor එක මේ ෆොන්ට් එකක් උඩට අරගෙන යන්න. අරගෙන ගිහලා right click කරන්න පුළුවන්. right click කරාන් පස්සේ ඔයාට බලා ගන්න ඕන මෙතන install කියලා option එකක් තියෙනවා. ඔයාට පුළුවන් මේ install කියන option එක click කරන්න. එතකොට අර කලින් විදිහටම මෙතන අහනවා ඔයාගේ ඒ ෆොන්ට්ස් ටික තියෙනවා නම් මේ විදිහට replace කරන්න කියලා අහනවා. ඉතින් ඔයාගේ දැනට මේ ෆොන්ට්ස් ටික නැත්නම් ඔයාට මේක ඉන්ස්ටෝල් වීමක් සිදු වෙනවා. ඒ වගේම තමයි මෙතෙන්ද කියන්න ඕනේ ඔයා Windows XP වගේ භාවිත කරනවා නම් ඔයාට මේ ක්‍රමය භාවිත කරන්න බෑ. ඔයා ඒ සඳහා කරන්න ඕනි ඔයාගේ Windows එක C partition එක open කරගෙන Windows කියන folder එක ඇතුළට යන්න ඕනි. එන්නේ Windows folder එක ඇතුලේ තියෙනවා front කියලා folder එකක්. ඉතින් එන්නේ front කියන folder එකට ඔයා ඒ copy කරගත්ත සියලුම fonts ටික paste කරන්න ඕනි. ඉතින් එහෙම කරොත් විතරයි ඔයාට Windows XP වලදී ඔයාට fonts ටික ඔයාගේ system එකට add කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් Windows 7 සිට 11 දක්වා මේ ක්‍රමය ඔයාට ඊටම ලේසියෙන් භාවිත කරන්න පුළුවන්. ඉතින් ඔයාට මේ font වෙන හොයන්න කරදරයි නම් ඔයාට පුළුවන් යටින් message එකක් දාන්න මේ මට font එකක් දෙන්න කියලා. මොකද මම ළඟ font collection එකක් තියෙනවා. මට ඕන පුළුවන් එකේ link එක ඔයාලගේ ඉල්ලීම මත ඒ link එක මට දාන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපි ලේසියෙන්ම font installation එක සිදු කරන්නේ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.